ඔයාලා බොහොම ආදරෙන් බනානා ලීෆ් YouTube channel එකට පිළිගන්නවා. අද අපි ඇවිල්ලා ඉන්නේ තායිලන්ඩ් වල පුකෙට් දූපතේ තියෙන දීවානා හොටෙල් රිසෝට් එකට. ඉතින් රිසෝට් එකේ මෙන්න මේ විදිහ රූම් ටුවර් එකක් යන්න තමයි හදන්නේ. මුලින්ම තියෙනවා මේ වගේ බංක බෙඩ් එකක්. උඩයි යටයි ඉන්න පුළුවන් දෙන්නෙකුට. ඒ වගේම මෙතන වෙනම TV unit එකක් තියෙනවා, මිරර් එකක් තියෙනවා, ඩ්‍රෙසර් එකක් තියෙනවා, ටවල් රැක් එකක් තියෙනවා. ඊළඟට මේ වගේ හොඳ ඉඩ තියෙන බාත්රූම් එකක් තියෙනවා. බාත්රූම් එකේ කොමඩ් එක තියෙනවා, බාත් ටබ් එකක් තියෙනවා, ටවල්ස් තියෙනවා. ඒ වගේම ෂවර් ඒරියා එකක් වෙනම තියෙනවා. ෂවර් ඒරියා එකේ තියෙනවා ෂැම්පූ සහ ෂවර් ජෙල් වෙනම තියෙනවා. ඊට පස්සේ හැන්ඩ් වොෂ් තියෙනවා, ෂවර් කැප්ස්, කොටන් බඩ්ස් තියෙනවා. රූම් මේ වගේ මිරර් එකක් තියෙනවා, තව පොඩි මිරර් එකකුත් තියෙනවා. ඊළඟට අපිට මෙතන අපේ වෝඩ්‍රොබ් එක තියෙනවා. මේ විදිහට වෝඩ්‍රොබ් එක ඇරියහම ඒකේ තියෙනවා බාත්රෝබ් දෙකක්. මේ තියෙන්නේ අයන් බෝඩ් එකක්, ස්ලිපර්ස් තියෙනවා, ඒ වගේම අම්බ්‍රෙලා එකක් තියෙනවා. තව මේ පැත්තේ තියෙනවා සේෆ්ටි ලොකර් එකක්, අයන් එකක්, හෙයාර් ඩ්‍රයර් එකක්. මං හිතන්නේ ටෝච් එකකුත් තියෙනවා. අන්න ඒක නම් විශේෂයි. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි බෙඩ් එක තියෙන්නේ. ඊට පස්සේ මේ පැත්තේ ටවල්ස් තියෙනවා. මෙතන ටී කොෆි හදාගන්න ඕන කරන ෂුගර් තියෙනවා, ටී කොෆි සහ ක්‍රීමර් තියෙනවා, වතුරක් තියෙනවා. තව අපිට වතුර උණු කරගන්නත් ජග් එකක් තියෙනවා. මෙතන ෆ්‍රිජ් එකක් තියෙනවා, ටීවී එකකුත් තියෙනවා, ටිෂු බොක්ස් එකක් තියෙනවා. මෙන්න මේ විදිහට හොටෙල් එකේ විස්තර අපිට තියෙනවා. මෙතන ඩයිනින් ටේබල් එකකුත් තියෙනවා. තව රූම් සර්විස් එකට කතා කරන්න ෆෝන් එකක්, ඒ වගේම පැන්සලකුයි අපිට කොලයකුත් තියෙනවා. ඉතින් මෙන්න මෙහෙම තමයි අපේ රූම් එකට වීව් එක පේන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න කැමති නම් ඔයාලා බනානා ලීෆ් YouTube channel එකට subscribe කරන්න.